සුබ දවසක් යාළුවනේ ඔයාලා හැමෝටම. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාගේ ෆෝන් එකට කෝල්ස් එනකොට ඔයාගේ ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එක ඔටෝ ඔන් වෙනවා නම් ඒ ඔටෝ ඔන් වෙන එක ඕෆ් කරගන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළින් තියෙන subscribe button එක ටච් කරලා subscribe කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඔයා යන්න මුලින්ම මේ විදිහට කෝල් ගන්න ඇප් එකට. හරි, දැන් මේ දකුණු පැත්තේ කෙළවරේ උඩින් තියෙන ඩොට් තුන ටච් කරන්න. ඊට පස්සේ මේ සෙටින්ග්ස් කියන එක ටච් කරන්න. ඊට පස්සේ calling accounts කියන එක ටච් කරන්න. හරි, දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ෆ්ලෑෂ් ඔන් කෝල් කියලා තියෙනවා. ඉතින් මගේ ෆෝන් එකට කෝල් එකක් ආපු ගමන් ෆ්ලෑෂ් ලයිට් එක ඔටෝම ඔන් වෙනවා. මේ සෙටින්ග්ස් එක මෙන්න මේ විදිහට මම ඕෆ් කරනවා. ටික් එක මේ විදිහට දානවා මේ පැත්තට. හරි, මේ මොහොතේ ඉඳන් මගේ ෆෝන් එකට කෝල් ආවට පස්සේ ඔටෝම මේ ෆ්ලෑෂ් ලයිට් එක එහෙම නැත්නම් ෆෝන් එකේ ටෝච් එක ඔන් වෙන එක වෙන්නේ නෑ. ඉතින් වීඩියෝ එක පැහැදිලි ඇති කියලා මම හිතනවා. යම් ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තව කෙනෙකුට බලා ගන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.